ආරාධනා කරනවා මේ රැකියා අපේක්ෂිත මහත්මින් වෙනුවෙන් අප රත්නපුර ප්‍රදේශයේ රත්නපුර දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන රැකියා ඒජන්සි ආයතනයක් ලිස්බන් එන්ටර්ප්‍රයිසස් බලංගොඩ ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ඒජන්සි ආයතනය කියන්නේ අපි රත්නපුරේ විදේශ සේවා නිකුත්කාරයන්සේ ආසන්නයේම අතල අපගේ දිස්ත්‍රික්කය තුළ පිහිටා ඇති විදේශ රැකියා ආයතනයක් රත්නපුරේ කැන්ඩිඩේට්ස්ලට අප රැකියා අපේක්ෂිතයට පහසු වෙන්න බලංගොඩ ඉතාම ලේසියෙන් ළඟා වෙන්න පුළුවන් ප්‍රදේශයක තියෙන ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ආයතනයේ මිනිස්ටර් මංජුල මම ඔබතුමාට ආරාධනා කරනවා කතා කරන්න බලන්න. මම ලිස්බන් එන්ටර්ප්‍රයිසස් පුද්ගලික සමාගමේ ලයිසන්සි පළමුවෙන් කියන්න ඕන අපේ තියෙන ජොබ් ඕඩර්ස් ටික මම කියන්නම් සඳහන් කරන්නම්. අපිට රුමේනියාව සහ කුවෙට් රාජ්‍යයට වැකන්සිස් රාශියක්ම තියෙනවා. ඒක එකින් එක කියනවා නම් කුවෙට් රාජ්‍යයේ ගෘහ රියදුරන් සහ කෝකිවරුන් හවුස් බොයි අවශ්‍යයි අපට දැනට තියෙනවා. ඒ වගේම රුමේනියාවේ අපට කැටගරිස් තියෙනවා 23ක් වගේ. කැටගරිස් කියනවා නම් කන්ස්ට්‍රක්ෂන් ශේෂ්ත්‍රයේ තියෙනවා මේසන්, කාපෙන්ටර්, ලර්ත් මැෂින්, වෙල්ඩර්, ප්ලම්බර්, ඒ වගේම ඔටෝ ඉලෙක්ට්‍රිෂියන්, ඔටෝ මැකැනික්, ඔටෝ එන්ජිනියර්. ගාමන් ශේෂ්ත්‍රයේ ගත්තොත් මිස්ටර් මංජුල විනාඩියක් දෙන්න. ඔබතුමාගේ ඒජන්සිය ඔය වාහන අලුත් වැඩියා කිරීම, පේන්ට් කිරීම, වාහන රිපෙයාර් කිරීම, ඔටෝ ඉලෙක්ට්‍රීෂියන්, ඔටෝ ඩීසල් පෙට්‍රල් මැකැනික්ස් ඒ වේකන්සි තියෙනවද? තියෙනවා. මොකක්ද තියෙන රට වේකන්සි තියෙන රට? රුමේනියාව. වැටුප කොහොමද මිස්ටර් මංජුල? වැටුප 700යි 600යි අතර යුරෝ 700ක් 600ක් අතර කෑම් බීම නවාතන් ඉදුම් හිටුම් සියල්ලම ලබා දීලා. ඊට අමතරව මේ මහේෂ් මහත්තයා මේ ඔටෝ ඉන්ජිනියර් තියෙනවා 1000 වලින් යුරෝ පටන් ගන්නෙ. ඔටෝ ඉන්ජිනියර් කියලා බලාපොරොත්තු වෙන්නේ ඒ කියන්නේ මොන පැත්තද මිස්ටර් මංජුල? මේ කියන්නේ මැකැනික් සයිඩ් එකම තමයි. ඒකට එයාලට අර ඩිග්‍රියක් වගේ බලනවා. රයිට්, හරි, මට තේරෙනවා. ඒ වාහන සම්බන්ධයෙන් විශේෂඥ මහත්මරුන්ට දැන් ඔන්න දොරවල් ඇරලා තිනවා. ඔබතුමාගේ ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ඒජන්සි ආයතනය හරහා රුමේනියා රාජ්‍යයේ රැකියාව හොයාගන්න යුරෝ 1000ක විතර වැටුපකට. ඊට අමතරව මේ මහේෂ් මහත්තයා අපිට තියෙනවා සියලු මේක ඩිලිවරි බෝයි, ඩ්‍රයිවිං අත්තොත් මෝටර් ලෝඩර්, ඩෝසර්, බැකෝ ඔපරේටර්ස්ලා ඒත් රුමේනියා රාජ්‍යයේ. ඊට අමතරව සැහැල්ලු වාහන, බයික් රයිඩර්ස්ලා අර Uber වගේ සර්විස් එකක් ලබා දෙන්න ඩිලිවරි කම්පැනි එක. හරි. එහෙනම් මේ ලොකු ගොඩක් හොඳ රැකියා අවස්ථා ගොඩක් රුමේනියාවට තියෙනවා. අපි බලමු ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ආයතනයේ තියෙනවා. මේ මහේෂ් මහත්තයා දැන්ට අපේ වීසත් ඇවිල්ලා තියෙනවා ගොඩක් දෙනෙකුට. එන රත්නපුරේ අපේ වාසනාවක් ඔබතුමාගේ ඒජන්සිය රත්නපුරේ අපට අපේ විදේශ සේවා නිකුත්කාරයන්සේ ආසන්නයෙන්ම කියන්නේ බලංගොඩ කියන්නේ විනාඩි 45ක දුරක් තියෙන්නේ. එන ඔබතුමාගේ ඒජන්සිය ආයතන පැමිණෙන්න පුළුවන් ආකාරය පැහැදිලි කරලා දුන්නොත් කොතනද තියෙන්නේ කියලා හරියටම අපේ අපේක්ෂිත මහත්මයාත්මින්ට. අපේ කාර්යාලය ස්ථාපිත වෙලා තියෙන්නේ බලංගොඩ ඔරලෝසු කනුව ළඟ ඉඳන් බදුලු පාර. බලංගොඩ ඔරලෝසු කනුව ළඟ ඉඳන් බදුලු පාර. ඒකට කියන්නේ බාන්ස් රත්වත්ත මාවත. සම්පත් බැංකුව ඉදිරිපිට. සම්පත් බැංකුව ඉදිරිපිට. එහෙනම් හොයාගන්න ලේසි ඕන කෙනෙක්ට. ඔව්, DFCC බැංක් ඉස්සරහට තියෙන්නේ. එතකොට බාන්ස් රත්වත්තේ මාවතේ පිහිටි DFCC බැංකුව ළඟ. ඔව්, සම්පත් බැංකුව ඉදිරිපිට. පිහිටලා තියෙන්නේ ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ආයතනය. නැවත වරක් මංජුල මහත්මයා හරි ඔබතුමාගේ දුරකථනක සියල්ලම පැටි කිරීම අපේ ඩිස්ප්ලේ එකට දැම්ම අපේ තොරතුරු දායකයන්ගේ නිලධාරී මහත්මයා. නැවතත් වේකන්සි ටික සෙමින් මතක් කරගෙන යන්නකො අපේ අපේක්ෂිත මහත්මයා. අපේ සියලුම සහභාගී වෙච්ච අයට දැනුම් දෙන්න ඕන 1904 මගේ ලයිසන් නම්බර් එක අවුරුදු 23ක විතර පරණ ආයතනයක්. ඉතින් අපි පරිපූර්ණ වෙලා හරියට දෙයක් කරගෙන යනවා සියලුම දෙනාට. ඉතින් ඕනම අවස්ථාවක ඇවිල්ලා මාව මුණ ගැහෙන්න පුළුවන්.
සියලුම දෙනාට ඒ වගේ පහසුකම් ටික සපුරලා තියෙනවා. මම ඕනම අවස්ථාවක රජයේ නිවාඩු නැති දවසක සෙන්සුරාදා 2 වෙනකන් විවෘතව තියෙනවා. ඉරිදා නිවාඩුයි රජයේ නිවාඩුයි මම. ඉතින් ඒක නිසා අපේ ආයතනයේ තව තියෙනවා IT ඩෙවලොපර් කියලා කැටගරි එකක් තියෙනවා. ඒ කියන්නේ කම්පියුටර් සයිට් එකේ ඩිග්‍රියක් වගේ තියෙන එක්කෙනෙකුට යුරෝ 1500න් තමයි පඩිය පටන් ගන්නෙ. ඒ වගේම ක්ලීනර් මේල් ෆීමේල් දෙකම තියෙනවා, ගැහැණු පිරිමි. එතකොට ඒ වගේම ඇග්‍රිකල්චර් සයිට් එක තියෙනවා, ජෙනරල් ලේබර් තියෙනවා. මොකුත් දන්නේ නැති කට්ටියට ජෙනරල් ලේබර් යන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් හොටෙල්ස් වලත් වැටෙනවා. ක්ලීනින් සයිට් එක වගේම තමයි වැටෙන්නේ. ඒ වගේ තව රුමේනියාවේ ජොබ් රාශියක් තියෙනවා. ඒ වගේම අපිට දැනට මෝල්ඩිව්ස් වල ජොබ් ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉදිරියේදී ඒවා අපේ වෙබ්සයිට් එකෙන් බලා ගන්න පුළුවන් වෙයි සියලුම දෙනාට. ඒ රුමේනියාව සහ මෝල්ඩිව්ස්, කුවේට්. ඊට අමතරව මහේෂ් මහත්තයා ඉතින් කියන්න තියෙන්නේ මේ සියලුම ජොබ් වල රුමේනියා රටේ සාමාන්‍ය යුරෝ 600යි 700යි අතර සාමාන්‍යයෙන් සේවයට යන කට්ටියට සැලරි එකක් හම්බෙනවා. ඊට අමතරව ජොබ් කැටගරිස් engineers, auto engineers, IT developers කට්ටියට තමයි යන අයට තමයි යුරෝ 1000න් එහා පඩියක් වැටෙනවා. ඉතින් ඒ සියලුම දේවල් ඔයාලට ඇප්ලයි කරන්න අවශ්‍ය නම් CV එකක් ඉස්සලා දාලා ඇප්ලයි කිරීමේ පහසුව අපි සලසලා තියෙනවා. නැත්නම් අපේ කාර්යාලයට පැමිණුණොත් ඕනම වෙලාවක CV එකයි පාස්පෝර්ට් එකයි පාස්පෝර්ට් සයිස් ෆොටෝ බෑග්ග්‍රවුන්ඩ් එක සුදු ෆොටෝ 4යි ඊට අමතරව පොලිස් රිපෝට් එක ඕන හෙඩ් ක්වාටර්ස් එකෙන් ගත්ත ෆොරෙන් මිනිස්ට්‍රි සර්ටිෆයි කරලා තියෙන්න ඕන. සාමාන්‍ය දැනුම ක්ලීනර්, ඩෙලිවරි බෝයි සාමාන්‍ය ඉංග්‍රීසි දැනුම තිබුණම ඇති. ඊට අමතරව මහේෂ් මහත්තයා ඊට අමතරව කියන්න නම් දෙයක් නැහැ. අපේ ඇඩ්‍රස් එකයි මතක් කරන්න මේ නැවතත් ඔව් මතක් කරන්න මිස්ටර් මංජුල ඔයාලක සතිය දවස් රජේ ඉරිදා සහ රජේ නිවාඩු දවස්වල හැර අනිත් සියලුම දිනවල උදේ හවස 5ට අතර මාව මුණ ගැහෙන්න පුළුවන්. ඒජන්සියට ආවොත් අනිවාර්යයෙන්ම බලංගොඩ ඔර්ලෝසු කොණුගාරනම් බදුල්ල පාරේ යනකොට බාන්සත්වත් එම්මාවතේ සම්පත් බැංකුව ඉදිරිපිට තියෙනවා ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ඒජන්සි ආයතනය. ඔබතුමාගේ දුරකථන අංකය උත්තරක් ගන්න මම කියන්න 045යි 22යි 88යි 222 045යි 22යි 85යි 222 මගේ ජංගම දුරකථන අංකය 073යි 25යි 75යි 22 076යි 591යි 35යි 20 WhatsApp නම්බර එක. ඕනම වෙලාවක අමතන්න පුළුවන් දිවා රාත්‍රී ඕන කාලෙක. මංජුල මහත්මයා එහෙනම් ඔබතුමාට ගොඩක්ම ස්තුතියි. අපි සහභාගී වෙන අපේක්ෂිතයෝ දැන් මේක අපේක්ෂිත මහත්මින් මේක අපේ YouTube එකේ ප්‍රචාරණය වෙනවා. එතකොට සියලුම දෙනා ඔබතුමාලා බලලා මේ මංජුල මහත්මයාගේ ලිස්බන් එන්ටර්ප්‍රයිසස් ආයතනය සම්බන්ධ කරගෙන තොරතුරු විමස ගන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් මංජුල මහත්මයා ඔබතුමාට බොහොමත්ම ස්තුතියි. අපිත් එක්ක සම්බන්ධ වෙලා අපේ රත්නපුරේ දිස්ත්‍රික්කයේ අපේ රැකියා අපේක්ෂිත තරුණ තරුණියන්ට ඔබතුමාගේ මඟ පන්වීම යටතේ විදේශ රැකියා අවස්ථාවක් ලබා ගැනීමට තියෙන අවස්ථාව පුළුල් පෙර විවර කිරීම සම්බන්ධයෙන් ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි මේ මහේෂ් මහත්තයා.